WordPress වලට අලුත්ම අයට WordPress පුරුදු වෙන්න පුළුවන් ලෝකලි තමන්ගේ කම්පියුටර් එකේම WordPress ඉන්ස්ටෝල් කරලා. නමුත් මේකෙදී ඉන්ටර්නෙට් එක හරහා ඔයාගේ වෙබ්සයිට් එක කාටවත් ඇක්සස් කරන්න බෑ. ඔයාට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකෙන් WordPress ඉන්ස්ටෝල් කරලා WordPress එකෙන් වැඩ කරන්න. ඉතින් විශේෂයෙන්ම WordPress වලට අලුත් අයට WordPress එක ගැන අයිඩියා එක අරගන්න පුළුවන් මේ විදිහට තමන්ගේ කම්පියුටර් එකේම WordPress ඉන්ස්ටෝල් කරලා. මේකෙන් මම කලින් වීඩියෝ එකක් ගෙනාවා ලෝකල් කොහොමද WordPress ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඒකෙදි මම මෙන්න මේ desktop server කියන software එක තමයි use කරේ. නමුත් මේ software එක දැන් close කරලා තියෙන්නේ. දැන් මේ software එක වැඩ කරන්නේ නැහැ. නමුත් මේකට වඩා ගොඩක් හොඳ software එකක් තියෙනවා. ඒක තමයි local. අපි බලමු කොහොමද මේ local software එකෙන් ඔයාගේ කම්පියුටර් එකට WordPress install කරන්න කියලා. මේක තමයි local WP software එක. මම description එකේ link එක දාලා තියන්නම්. මේ site එකට ඇවිල්ලා මෙතන download for free කියන එකට click කරන්න මේක free software එකක්. ඊට පස්සේ ඔයා Windows ද Mac ද Linux ද කියලා search කරලා මේ website එක දීලා ඔයාට පුළුවන් මේක free download කරගන්න. download කරගත්තට පස්සේ සාමාන්‍ය software එක විදිහට මේ විදිහට ඔයාට මේක install කරගන්න පුළුවන්. මම run local කියන එක ටික් වෙලා තියෙද්දි finish කියන එක දෙනවා. එතකොට local එක automatically open වෙනවා. හරි software එක දැන් install කරගෙන තියෙන්නේ. දැන් අපිට හරියම ලේසියෙන් පුළුවන් WordPress installation එකක් කරගන්න. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන වම් පැත්තේ පහළ plus icon එකට click කරන්න. ඊට පස්සේ create new site තියෙද්දි continue දෙන්න. ඊට පස්සේ ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන් මේ site එකට. මම test 1 කියලා දෙනවා. ඊට පස්සේ continue. ඊට පස්සේ ආයෙත් continue දෙන්න. ඊට පස්සේ ඔයාගේ WordPress dashboard එකට username එකකුයි password එකකුයි ලබා දෙන්න. ඉතින් මේක local මගේ computer එකේ තියෙන හින්දා වෙන කවුරුත් මේක hack කරන්න එන්නේ නැහැ. ඉතින් මම user කියලාමයි සාමාන්‍යයෙන් password එකක් දෙන්නේ. අමාරු password දෙන්නේ නැහැ. මේ WordPress එක setup වෙද්දී ඔයාගෙන් permission ඉල්ලයි. ඒකට yes දෙන්නත් අමතක කරන්න එපා. හරි මේ විදිහට තප්පර කිහිපයකින් ඔයාලට WordPress installation එකක් කරගන්න පුළුවන්. ඊළඟට මම මෙතන SSL එකේ trust කියන එකට click කරනවා. permission එකට yes දෙන්න. එතකොට SSL activate වෙනවා. දැන් මම මෙතන WP admin කියන එකට click කරොත් මේ විදිහට අපේ WordPress dashboard එකට අරගෙන යනවා. මම දුන්න username එකයි password එකයි දීලා login දෙනවා. හරි දැන් මම මේ site එක visit දුන්නොත් අපිට බලා ගන්න පුළුවන් අපේ WordPress installation එක. ඒ වගේම SSL activate වෙලා නැහැ. ඒකට ඔයා settings general වලට ඇවිල්ලා මෙතන https එක https කරන්න ඕනේ මේ තැන් දෙකේම. ඊට පස්සේ save දෙන්න. ඊට පස්සේ ආයෙ login වෙන්න. දැන් ඔයාලට වෙනවා මෙතන lock එකක් වැටලා තියෙනවා. ඒ කියන්නේ SSL activate වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔයාලට ගොඩක් ලේසියෙන් WordPress local install කරගන්න පුළුවන් මේ local software එක පාවිච්චි කරලා. අපි හිතමු ඔයාලට තව WordPress site එකක් හදන්න ඕනේ කියලා. එහෙනම් ඔයාලට හරිම ලේසි. මෙතන plus icon එකට click කරා කලින් වගේම අලුතෙන් site එකක් හදා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි. ඒ වගේම ඔයාලට පුළුවන් ඕන වෙලාවක මේ stop site කියන එකට click කරලා මේ එකින් එක site එක start කරන්න හෝ end කරන්න. මම දැන් මේ දෙවෙනි එක ගත්තොත් එහෙම මට පුළුවන් මේක start කරන්න ඕන නම් start site කියන එකට දීලා WP admin කියන එකට ගිහලා website එක access කරන්න. ඒ වගේම ඔයාලට හරියටම website එක හදන හැටි ගැන experience එක ගන්න ඕන නම් ඔයාගේ website එක ඇත්තටම online server එකක host කරන්න ඕනේ. එතකොට තමයි ඕනම කෙනෙක්ට ඕනම තැනකින් තමයි ඔයාගේ website එක access කරන්න පුළුවන් වෙන්නේ ඔයාගේ domain එකට ඇවිල්ලා. ඉතින් මේ විදිහට ඔයාගේ website එක host කරන හැටි මම මෙන්න මේ වීඩියෝ එකකින් step by step කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වීඩියෝ එක බලුවට thank you. අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ඉහළෙන්න bye.